අද 2021 වර්ධනය කරයි. අද දිනදී ඇතිවන සුබඵල වැඩි කර ගැනීම සඳහා රස කැවිලි දන් දෙන්න. ඔබේ ජය වර්ණය කොළ පැහැයයි. ජය අංකය අංක 5යි. කටක ලග්න හිමි ඔබට වෙළඳාම් කටයුතු වල නිරත වීම තුලින් වැඩි ලාභ හිමි කරගත හැකි. උරුමෙන් ලැබීමට નિયમિત දේ ලැබීමේ වාසනාවද පවති. ලෙඩ රෝග වලින් සුවයක් අත්වේ. පිය සම්භාෂණ වලට සම්බන්ධ වීම සඳහා ඇරයුම් ලැබේ. රැකියා ස්ථානයේ ප්‍රධානීන්ගේ පැසසුම් ලැබිය හැකි. තැන්පත් ධනේ පවුලේ සුභ සිද්ධිය තකා ප්‍රයෝජනෙට ගනි. අන් පුද්ගලයන්ව කතාවෙන් තමා කෙරෙහි නම්වා ගැනීමට සමත් වේ. කහ සුදු වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණේ ක්‍රීම් පැහැයයි. ජය අංකය අංක 2යි. සිංහ ලග්න හිමි ඔබ ශරීර සෞඛ්‍ය සම්බන්ධයෙන් විමසිලිමත් විය යුතුයි. අලස බව පරාජය කර දියුණු වීමේ හැකියාවක් පවතී. මිතුරන් සමග හිතවත්කම් වැඩි දියුණු විය හැකි. කායික පෙනුම ප්‍රසන්න කර ගැනීම කෙරෙහි වඩාත් උනන්දු වන දිනේකි. සැහැල්ලු වැඩ රාජකාරී බාර ගැනීමට කැමැත්තක් දක්වන අතර බාරගත් සියලුම දේ නිවැරදි ආකාරයෙන් නිම කිරීමට උත්සාහ දරයි. පවතින ගැටළු निराකරණය කර ගැනීම සඳහා සාර්ථක විසඳුම් අත්හදා බලයි. ආගමික කටයුතු කෙරෙහි නැඹුරුවක් දැක්වීම සුබ වේ. රතු පැහැයට හුරු වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණය රතු පැහැයයි. ජය අංකය අංක 1යි. කන්‍යා ලග්න හිමි ඔබ නෛතුරස් නිසා ඇතිවන මානසික පීඩා ආදීන් මිදීමට කටයුතු කරයි. කලබලකාරී බව වැඩි විය හැකි දිනේකි. පවතින චිත්ත පීඩා අඩු කර ගැනීමට තමා කැමති විනෝද ක්‍රීඩා වලට යොමු වීමේ ඉඩ ප්‍රස්ථාව පවතී. සමහර විනෝදකාමී දේවල්හි හැසිරීමට යාමෙන් නීති මාර්ගික ගැටලු හෝ අනතුරු වෝද ඇති විය හැකි නිසා කල්පනාකාරී වන්න. මංගල කටයුත්තකට හෝ ප්‍රිය සම්භාෂණ ආදියට සහභාගී වීමට ඉඩකඩ පවතින නිසා ඒ සම්බන්ධයෙන් වියදම් වැඩි වීමට ඉඩ පවතී. නිල් පැහැයට හුරු වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණය කොළ පැහැයයි. ජය අංකය අංක 5යි. තුලා ලග්න හිමි රූපලාවන්‍ය ශේෂ්ත්‍රයේ කටයුතු කරන්නන්ට වෙහෙස කර දිනයක් විය හැකි. මිතුරන් සමග සහයෝගීව සමාජීය පොදු කටයුතු කිරීම සඳහා උත්සාහවන්ත වේ. නිර්මාණ ශේෂ්ත්‍රයේ නියැලෙන්නන්ගේ නිපුණතාව මත මුදල් ලාභ හිමි විය හැකි. බොහෝ අර්බුද නිමාවට හේතුවන වටපිටාවක් ගොඩනැගේ. දරුවන් සම්බන්ධයෙන් මංගල යෝජනා ආදී යෙදිය හැකි. ඥාතියෙකුගේ විදේශ ගමන් ආදී අද දිනේදී යෙදේ. කොලකහ වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 6යි. වෘශ්චික ලග්න හිමි ඔබ රතවාහන ධාවනයේදී නීතියේ රැහැනට හසු විය හැකි. දූ දරුවන්ගේ අසනීප තත්වයන් සම්බන්ධයෙන් අවධානෙන් සිටිය යුතුයි. තම ආත්ම ගෞරවය රැක ගැනීම උදෙසා වෙහෙසිය යුතු දිනේකි. සහකරුගේ ඉඩකඩම් සම්බන්ධයෙන් විවිධ අර්බුද ඇතිවේ. බොරු මවාපෑම් යොදා ජීවත් වන්නන් අද දිනේදී වෙනදාට වඩා විමසිල්ලෙන් පසුවන්න. ධනහිස් සම්බන්ධ ආබාධ මතුවේ. හවුල් කටයුතු ආදීයේදී වැඩි වියදම් යෙදේ. දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න කලින් බුදුන්ට පංච වර්ණමල් පූජා කරන්න. ඔබේ ජය වර්ණය රතු පැහැයයි. ජය අංකය අංක 9යි. ධනු ලග්න හිමි ඔබට මානසික සහනය උදෙසා වැඩි වශයෙන් මුදල් වියදම් කිරීමට සිදුවේ. වෙනදාට වඩා ආගමට දහමට ලැබි බවක් ඇතිවීම නිසා මානසික සුවතාව ලබා ගැනීමට හැකිවේ. සංචාරක සේවාවන්හි නිරත වන්නන්හට කාර්ය බහුල දවසක් විය හැකි. සුළුසුළු රෝගාබාධ තත්ත්වයන්ට පත්ව සිටින්නන්ට ඉන්සුවේ ලැබේ. නීතිමය ගැටළු උද්ගත වූවන්ට අද දිනේදී සිතූ පරිදි එම ගැටළු निराකරණය කර ගැනීමට පහසු වේ. අධ්‍යාපන කටයුතු වල නිරත දූ දරුවන්ට සුබයි. අද දිනේදී නිර්මාංශව සිටින්න. ඔබේ ජය වර්ණය රන්වන් පැහැයයි. ජය අංකය අංක 3යි. මකර ලග්න හිමි ඔබට උරුම හිමිකම් ලබා ගැනීමට අවස්ථාව හිමි විය හැකි. ව්‍යාපාරිකයන්ගේ මුදල් තත්ත්වයේ ඉහළ යාමක් දැකිය හැකි. ණය පියවා ගැනීමට යම් අවස්ථාවක් හිමි වේ. කාලයක් තිස්සේ බලාපොරොත්තුෙන් පසු වූ කිසියම් ගෘහ භාණ්ඩයක් ලබා ගැනීමට පහසුකම් යෙදේ. මෝක්ෂගත වීමේ අදිෂ්ඨානෙන් භාවනාදී ගුණධර්ම දියුණු කර ගැනීමට ඉඩ පවතින දිනයක් වේ. පැවති සතුරු කරදර නැති වී යයි. කහ පැහැයට හුරු වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 8යි. කුම්භ ලග්න හිමි ඔබට ජීවන මාර්ගයෙන් පිටපැන කටයුතු කිරීමට සිතන බැවින් කල්පනාකාරී වීම උචිත වේ. ව්‍යාපාරයන්හි සුබ බවක් පෙන්눔 නොකරයි.
ව්‍යාපාර හවුල් කරවන්නතර අර්බුද යෙදී හැකි දිනෙකි පාප මිත්‍රයන් සමග පහත් ආශ්‍රයන් යෙදීම මත නොඑක් නඩු මාර්ගික තත්ත්වයන්ට ගොදුරු වීමේ අවදානමක් ඇත පුරුෂ පාර්ශවයේ ස්ත්‍රීන් සමග අමනාපකම් යෙදී හැකි දිනෙකි දරුවන්ගේ උසස් අධ්‍යාපන කටයුතු වල යම් දියුණුවක් ඇතිවේ අද දිනේදී නිර්මාංශව සිටින්න ඔබේ ජය වර්ණය නිල් පැහැයයි ජය අංකය අංක 6යි මීන ලග්න හිමියෝ බේ යටිබඩේ අසනීප තත්ත්වයන් ඇතිවිය හැකි එමෙන්ම අජීර්ණ රෝගද ඇතිවිය හැකි බැවින් ආහාර ගැන විමසිලිමත් වන්න ප්‍රේම සම්බන්ධතාවලදීද මානසික ආතතිය ඇතිවිය හැකි සහෝදරයන් සමග මතභේද ඇතිවීමේ අවදානමක් පවතී තැන්පත් ධනේ රූපලාවන්‍ය හෝ උත්සව ඇඳුම් පැළඳුම් උදසා වැයවීමේ ඉඩ කඩක් ඇත නරක පුරුදු ආදී නිසා දුස්සසීමට ඉඩ පවතින බැවින් ඒවා පාලනය කර ගැනීම සුදුසු වේ ආගමික කටයුතු කෙරෙහි නැඹුරුවක් දැක්වීම සුබදායකයි බෝධිය වැඳ දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න ඔබේ ජය වර්ණය රන්වන් පැහැයයි ජය අංකය අංක 3යි